එපා බල්ලෝ දුවගෙන එයි. බල්ලෝ එනකොට දුවන්න එපා. කොයි වෙලාවක බල්ලෝ දුවනවා බල්ලෝ එළවනවා. ඌ අපිටත් බය අපිට බය එයි. අපි එන ගොඩක් ඇඩුවන හෙල පොඩ්ඩයි නේ. අනික රතු වේම කෙටුවේ එක කොළේ තියෙන්නේ. තාත්තේ පාට යනවාද හේදුවම? රතු වේම කැඩුවම කොළ වෙන්නේ කොහොමද? පොඩ පොඩ පොඩ. ඉතින් ඇත්තටම රතුනේ එන ගොඩක්